පුංචානේ YouTube channel එකට ඕගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අද මම ඕගොල්ලන්ට අපේ කොන්ඩෝ එක තියෙන තැන පෙන්වන්න හිතුවා. එහෙනම් අපි entrance එකෙන් පටන් ගමු. සිංගප්පූරුවේ ගොඩක් කොන්ඩෝස් වල ජිම්, බාබකියු පිට්, ෆන්ක්ෂන් රූම්, පූල් එක තියෙනවා. අපි ඉන්නේ චංගි පැත්තට වෙන්න. ඉතින් ගොඩක්ම බිසි ඒරියා එකක් නෙමේ. ඒ වගේම ඉඩකඩ තියෙනවා. මේ පැත්තේ තියෙන ගොඩක් කොන්ඩෝස් මේ වගේ ඉඩකඩ එක්ක හදලා තියෙන්නේ. මේ ජිම් එකෙන් අපිට බේසික් එක්සර්සයිස් ටික කරගන්න පුළුවන්. මේ ජිම් එක උදේ 6ට ඕපන් කරලා රෑ 11ට තමයි ක්ලෝස් කරන්නේ.
තියෙන බාබකියු පිට් එක බාබකියු පිට්ස් 3ක් තියෙනවා. ඒ වගේම වෙන්ඩින් මැෂින්ස් 2ක් තියෙනවා මෙතන. බාබකියු පිට් එක ළඟ පොඩි අයට සෙල්ලම් කරන්න ප්ලේ ඒරියා එකක් හදලා තියෙනවා. ඒ වගේම ටෙනිස් කෝට්ස් 2ක් තියෙනවා. ෆන්ක්ෂන් රූම් එක පාටීස් එතකොට මීටින්ස් වගේව මෙතන තියන්න පුළුවන්. ගෙස්ලා 20කට මෙතන ඉන්න පුළුවන්. කොන්ඩකට ඇතුල් වෙන තැන සයිඩ් එකේ තියෙන ඒරියා එකක් අපිට විසික් කරන්න ඕන දේවල්, ඒ කියන්නේ බල්ක් අයිටම්ස්, බොක්සස්, සෝෆා, චෙයාර්ස් වගේ ඒවා දාන්න පුළුවන් තැනක් තියෙනවා. එන්ට්‍රන්ස් එක ළඟත් වෙන්ඩින් මැෂින්ස් 5ක් තියෙනවා. අපි දැන් යමු බේස්මන්ට් එකට. බේස්මන්ට් එකෙත් වෙන්ඩින් මැෂින්ස් 2ක් තියෙනවා. මෙතන තියෙන්නේ ඒ යුනිට්ස් වලට අදාළ ලෙටර් බොක්ස් ටික. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. So high I'm hypnotized. What's up is down, what's left is right. Chasing stars and holding you. I can't see the end, but we'll see it through.